කියලා පිළිගන්නවා ටෙක් වර්ල්ඩ් ප්ලස් YouTube channel එකෙන් අලුත් වීඩියෝ එකක් එක්ක අද මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ ගොඩක් entry level device එකක් වෙන HUAWEI Y6P කියන જાතියේ mobile එකේ unboxing එකක් සහ quick review එකක්. හරි අපි යන වීඩියෝ එකට යමු. මේ phone එක unboxing කරමු. මුලින්ම මෙන්න මේ මුඩ තියෙන cover එක අපි ගලවන්න ඕන. ගැලවුවට පස්සේ ඔයගොල්ලන්ට පේනවා user manual එකත් එක්ක තා box එකක් තියෙනවා. ඒකේ අපිට මේකට හරියන්න clear back cover එකක් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ user manual එක user guide එක තියෙනවා සහ HUAWEI warranty card එක සහ sim remove tool එක card එක ගහලා තියෙනවා. ඊට පස්සේ තමයි අපේ device එක තියෙන්නේ. මේ තියෙන්නේ HUAWEI Y6P කියන device එක. හරි මම මේක පොඩ්ඩක් පැත්තකින් තියන්නම්. අපේ ඊතුරු මේ box එක ඇතුලේ තියෙන ඒවා ගැන කතා කරමු. මේ තියෙන්නේ ඒකට හම්බෙච්ච wall adapter එක. මේක 10 watt charger එකක්. ඒකත් එක්කම අපිට micro USB cable එකක් මේ phone එකට හම්බෙනවා. මේක උඩට ප්ලග් කරාම අපිට ෆෝන් එක charge කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ෆෝන් එකේ Y7P එකෙන් නැති විදිහට earphone එකක් හම්බෙලා තියෙනවා. මේක ගොඩක් sounds earphone එකක්. හරියන අපි මේ ෆෝන් එකට යමු. ෆෝන් එකේ back එක ගැන කතා කරොත් මේ back එක මේකේ color එක විදිහට ගත්තොත් මේකේ තියෙන phantom purple කියන color එක. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක තා colors දෙකකින් ගන්න පුළුවන්. emerald green කියන color එක සහ midnight black කියන color එකෙන් ඔයගොල්ලන්ට මේක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේක මේ අතට හොඳට grip කරගන්න පුළුවන් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේක පිටිපස්සේ glossy finish එකක් විදිහට තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති මේ fingerprint එකම වදිනවා මේ පිටිපස්සේ. ඒකට තමයි අපිට මේ clear back cover එකක් තියෙන්නේ. අපිට මේ back cover එක මෙහෙම දාගෙන phone එක ගොඩක් use කරන්න පුළුවන්. ඔයගොල්ලෝ මේක ගොඩක්ම මේ පාවිච්චි කරන කෙනෙක් නම් මේක බිම වැටුනහම එච්චර ප්‍රොටෙක්ට් කරන්න බෑ මේ cover එකට. ඔයගොල්ලෝ hard cover එකක් ගන්න ඕන. ඊට පස්සේ මේකේ back එක නිර්මාණය කරලා නම් තියෙන්නේ ප්ලාස්ටික් වලින් සහ frame එකත් නිර්මාණය කරලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. ඒ වගේම මේකේ chipset එක ගැන කතා කරමු. මේකේ තියෙන්නේ MediaTek G20 කියන chipset එක. ඊට පස්සේ මේකේ battery ගැන කතා කරමු. මිලියව 5000ක super battery එකක් තියෙනවා. ඔයා මේක දවස් එකමාරක් එක දිගට ගේම් ගහන්න පුළුවන්. ඒ වගේම මේකේ 4GB RAM එකක් 64GB ROM එකක් තියෙනවා. සහ මේක fast වැඩ කරන්න EMUI 10 කියන version එක ඔයගොල්ලන්ට මේකේ තියෙනවා. ඒ වගේම Android 10 කියන version එක ඔයගොල්ලන්ට තියෙනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් Android 10 කියන මේක. ඔයගොල්ලන්ට පේන ඇති මේ තියෙන්නේ Android 10 official මේක තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම මේකේ fingerprint ID එක සහ face recognition පහසුකම තියෙනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේක fingerprint එකෙන් unlock කරන speed එක. සාමාන්‍ය entry level device එකක් විදිහට මේක ගොඩක් ඉක්මනට fingerprint එකෙන් unlock වෙනවා. ඔයගොල්ලන්ට පේන ඇති මම මේම ඇඟිල්ල තියුවා විතරයි ඒක ගොඩක් ඉක්මනට unlock වුණා. ඒ වගේම face ID එක ගත්තොත් මගේ face එක recognition කරන්න ටප්පර දෙකක්වත් මේකට යන්නේ නැහැ. හරි අපි එනම් මේ phone එකේ camera setup එක ගැන කතා කරමු. මේකේ ඉස්සරහ selfie camera එක නම් පිටලා තියෙන්නේ true display එකක් එක්ක 8 megapixel කැමරාවක් තමයි මේකට තියෙන්නේ. ඒ වගේම මේකේ පිටිපස්සේ triple camera setup එකක් තියෙනවා. මේකේ main එක 13 megapixel කැමරාවක් සහ 5 megapixel ultra wide lens එකක් සහ 2 megapixel depth sensor එකක් තියෙනවා. ඒක පාළි ඔයගොල්ලන්ට flashlight එක මේකේ පෙන්නනවා. ඒ වගේම මේකේ display එක ගැන කතා කරොත් මේකේ තියෙන අඟල් 6.3ක full HD plus display එකක් තමයි මේකට තියෙන්නේ. හරි මේ වීඩියෝ එක අවසානයේ ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් මේ ෆෝන් එකේ තියෙන ට්‍රිපල් කැමරා සෙටප් එකෙන් සහ මෙගාපික්සල් 8ක සෙල්ෆි කැමරාවෙන් කැප්චර් කරගත්ත පික්චර්ස් වලට එක්සැම්පල් ටිකක්. මිල ගත්තොත් මේක අසන්න වශයෙන් ඔයගොල්ලන්ට ලංකාවෙන් රුපියල් 25000කටත් අඩුවෙන් මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේ ඔයගොල්ලන්ට මේක RAM version එක දෙකකින් මිලදී ගන්න පුළුවන්. 3GB RAM එකක් සහ 4GB RAM එකක්. storage උනත් ඔයගොල්ලන්ට 32GB සහ 64GB storage වලින් ගන්න පුළුවන්. ඒ වගේම මගේ යාළුවන්ගේ මම ඔයගොල්ලන්ට කියනවා මගේ යාළුවන්ගේ channel තියෙනවා තා. ඔයගොල්ලෝ YouTube එකට ගිහලා search කරන්න SN products කියලා ඔයගොල්ලන්ට මේ වගේ තවත් unboxing video ගොඩක් ඒකෙදි බලා ගන්න පුළුවන්. සහ ඔයගොල්ලෝ කැමති බස් DJ බස් වැඩ කෑලි ඔක්කොම බලන්න ඕන ඔයගොල්ලන්ට YouTube එකට ගිහලා search කරන්න පුළුවන්.
SL buses pro කියලා ඕගොල්ලන්ට උඩින්ම වැටෙන එක නෙවෙයි ටිකක් පල්ලෙහාට ගියාම ඕගොල්ලන්ට එයාගේ channel එක වැටේ ඕගොල්ලන්ට බස් වීඩියෝ ළඟටම එයාගෙන් ගෙන්න ගන්න පුළුවන් හරි අදට අපි කරපු වීඩියෝ එක ඉවරයි ඕගොල්ලෝ අපේ channel එකට අලුත් කෙනා නම් අපේ channel එක subscribe කරන්න සහ මේ ෆෝන් එක පිළිබඳව ඕගොල්ලන්ගේ හිතේ තියෙන අදහස් පල්ලෙහා comment section එකේ comment කරන්න හරි එහෙනම් අදට අපි ගිහින් එන්න Tech World Plus YouTube channel එක තුලින් ආයි හම්බෙමු අලුත් වීඩියෝ එකක් එක්ක මේ Tech World Plus